We are going to start our simple and practical English lesson, which is very useful for you for your day-to-day uses. ඔබ එදිනෙදා ජීවිතයේ භාවිතයන් සඳහා ඉතාමත් ප්‍රයෝජනවත් වන සරල සහ ප්‍රායෝගිකම ඉංග්‍රීසි පාඩම් පෙළක තවත් අදියරකටයි මේ අප සූදානම් වන්නේ. I have a question. මට ප්‍රශ්නයක් තියෙනවා. කොහොමද බහන්නේ? මට ප්‍රශ්නයක් තියෙනවා කියලා. දැන් පන්තිවල ඉගෙන ගන්න අය මෙතන ඉන්නවා. මගේ පන්තියේම ඉන්න ශිෂ්‍යයෝ මෙතන ඉන්නවා. කොහොමද බහන්නේ? අත ඔසවලා මට ප්‍රශ්නයක් තියෙනවා. You can raise your hand and ask, excuse me, I have a question. I have a question. මේ question කියන වචනේ ප්‍රශ්නයට යෙදෙන නාමපදේ හුඟක් අය උච්චාරණය කරන්න දන්නේ නැහැ හරියටම. Question. මං හිමින් කියන්නම් slow motion කියමුද අපි? Question. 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 අල් ඡායන්න શબ્ද වෙන්නේ. Question. Question. ඡායන්න වගේ කිව්වත් කමන්නේ. Question. අල් කයන්න, වේයන්න, අල් සයන්න, ඡායන්න, අල් නයන්න. නැත්නම් අල් ඡායන්න, අල් නයන්න. Question. Excuse me sir. I have a question. මට තියෙනවා ප්‍රශ්නයක් කියලා තමයි ඒ ප්‍රකාශය ඔබ ඉදිරිපත් කරන්න ඕනේ. I have a question කියලා. Excuse me sir. I have a question. මට ප්‍රශ්නයක් තියෙනවා. I have a question. I have a question. පුංචි දරුවෙක් ඔබට පේනවා ප්‍රශ්නයක් අහනවා I have a question කියලා. I have a question. I have a question. I have a question. What? Who said that? What? Who said that? දැන් මේ කතිකේ අහනවා මේ ප්‍රේක්ෂකාගාරයෙන් ඇහුණු ප්‍රශ්නේ පිළිබඳව කවුද එහෙම කිව්වේ කියලා. Who said that? කවුද කිව්වේ? Who said that? Mr. Marshall, down here. Mr. Marshall, down here. Mr. Marshall, මෙතන මෙන්න මේ පල්ලෙහා කියලා උස වැඩි කෙනෙක් ඒ උස අඩු පුංචි දරුවව පෙන්නනවා down here කියලා. down here කියන්න පුළුවන් ළඟ පෙන්නනවා නම් ඈතින් පහළ තියෙන දෙයක් පෙන්නනවා නම් down there කියන්න පුළුවන්. here කියන්නේ මෙතන, there කියන්නේ අතන. Mr. Marshall, down here. අපි නැවත බලමු මේ පුංචි දෙබස. I have a question. I have a question. මට ප්‍රශ්නයක් තියෙනවා. I have a question. What? Who said that? What? Who said that? කවුද කිව්වේ ඒක? Who said that? Who said that? Mr. Who said that? What? Who said that? Mr. Marshall, down here. Mr. Marshall, down here. Mr. Marshall, මෙන්න මෙතන පල්ලෙහා. Mr. Marshall, down here. Sure. Oh, sure. බලන්න උත්තර දෙන්න ලස්සන. දැන් ප්‍රශ්නයක් තියෙනවා කිව්වම හා කියලා කියන්න පුළුවන්. හා අහන්න. Sure. Sure. Yes කියනවා වෙනවට sure කියන එක හරි ලස්සනයි. බලන්න sure උච්චාරණය වෙන විදිය පයනු සොයන්නයි අයන්නයි ශබ්ද වෙන්න ඕනේ. පයනු සොයන්නයි අයන්නයි. Sure. පයනු සොයන්නයි අයන්නයි ශබ්ද වෙන්න ඕනේ. Sure. What's your question? What's your question? මොකක්ද වගේ ප්‍රශ්නේ? Sure. What's your question? What's your question? What is කියන එක බලන්න කෙටි කරන ලස්සන. What's ඕනම තැනකදී what is කියන වචන දෙක කෙටි කරලා කතා කරන්න පුරුදු වෙන්න. What is කෙටි කළාම what's වෙනවා. What's your question? මොකක්ද වගේ ප්‍රශ්නේ? What's your question? What's your question? එතන බලන්න ඔයාගේ කියන වචනේ ප්‍රොනවුන්ස් කරන ලස්සන විදිය. ඔයාගේ කියනකොට your කියන්න එපා. your. What's your question? Sure. What's your question? එතන නම් your කියන එකත් බොහොම කෙටි කරලා අහන්නේ. What's your question? your කියලා යන්තම් your ඇහෙන්නේ. What's your question? What's your question? What's your question? What's your question? your ඇදෙන්නේ නැහැ වැඩිය. What's your question? මොකක්ද වගේ ප්‍රශ්නේ? What's your question? I was wondering. ඒ දරුවා කියනවා I was wondering කියලා. මේක යෙදුමක් I was wondering කියලා ඉංග්‍රීසි වල කියන්නේ මම දන්නේ නැහැ කියන එක. I was wondering. මම දන්නේ නැහැ. ඒක විශේෂ යෙදුමක්. I was wondering. Don't do this. No, wait. I'm listening. Yeah, I'm listening. Go ahead. I'm listening. බලන්න මේ වැඩිහිටියා මේ කතිකයා දරුවට කියනවා මම සවන් දෙනවා ඔබට. ඔබ කියන්න කතා කරන්න. Go ahead. කතා කරගෙන යන්න. Go ahead කියලා කියන්නේ
ඉදිරියට යන්න කියන එක. කතා කරගෙන යන්න. ඔයා කතා කරන්න. ඔයාට බාධාවක් නැහැ. Go ahead. Go ahead. Go ahead. Well, Go ahead. Go ahead. well, Go ahead. Go ahead. Go ahead. Go ahead. Go ahead. Go ahead. I'm listening. Go ahead. I was wondering. I'm listening. Go ahead. දරුවා කියනවා I was wondering කියලා. මම දන්නේ නැහැ. I'm listening. Go ahead. මම සවන් දෙනවා. යන්න ඉදිරියට. Well, well කියලා දරුවා කියනවා. well කියන්නේ හොඳයි කියන එක කතාවක් පවත්වන්න පටන් ගන්නකොට යම් දෙයක් කියන්න පටන් ගන්නකොට කියනවා පටන් ගනිද්දි well කියලා. well කියන්නේ හොඳයි කියන එක. well හොඳයි. ඔයගොල්ලන්ට පුළුවන් ඒ වගේ කතාවක් මොන හරි කියන්න පටන් ගන්නකොට well කියලා කියන්න. well හොඳයි. well, I know everyone makes mistakes. මේ දරුවා හරි ලස්සන ප්‍රකාශයක් කියනවා. I know everyone makes mistakes. මම දන්නවා හැමෝම වැරදි කරනවා. මේ ලෝකේ වැරදි නොකරන අය නැහැ. I know everyone makes mistakes. මේක සරල වර්තමානයේ වාක්‍යයක්. මේ everyone කියන පදය නිත්‍ය ඒකවචන ගණයලා සලකනවා. everyone කියන්නේ හැමෝම. නමුත් grammar වලදී ඒක නිත්‍ය ඒකවචනයි. දැන් අපි කියන්නේ everyone makes mistakes. හැමෝම වැරදි කරනවා. everyone makes mistakes. make කියලා එතන කියන්නේ කරනවා කියන එක, හදනවා කියන එක නෙමෙයි. එතකොට හොඳට හිතට ගන්න everyone ඒකවචන නිසා ක්‍රියාපදයේ අගට s શબ્දයක් එනවා. බලන්න everyone ඒකවචන නිසා තමයි ඒ කියන්නේ ඒකවචනයි කියලා සලකනවා grammar වලදී. ඒ නිසා make කියන ක්‍රියාපදයේ අගට s අකුරක් දාන්න ඕනේ. මේක simple present tense වල grammar rule එක. ඉතින් ලස්සන වාක්‍යයක් කටපාඩම් කරලා මතක තියාගත්තත් පව් නැහැ. පව් නැහැ. everyone makes mistakes. අර s අකුරු ඇහෙනවා තැන් දෙකක. mistakes බහුවචනේ අත් වැරදි. makes කියන ක්‍රියාපදයේ ඒකවචනයි. ක්‍රියාපදයක් නම් ඒකවචන වෙනකොට s අකුරක් එනවා ක්‍රියාපදයට. එහෙනම් come වල ඒකවචනේ මොකක්ද? comes. go වල ඒකවචන ක්‍රියාරූපය මොකක්ද? ඒ කියන්නේ go කියන්නේ සාමාන්‍ය ක්‍රියාපදේ. ඒකම තමයි බහුවචන ක්‍රියාපදේ කියන්නේ. අමුතුනේ grammar ඉගෙන ගන්නකොට බය වෙන්න එපා. නිකන් අහගෙන ඉන්න නිකන් ඔලුවට දාගන්න. go. verb එක ගන්න. ඒකවචන ක්‍රියාරූපේ goes. give. gives. make. මෙතන make කියන්නේ කරනවා. make නම් makes. ඉතින් මම මතක් කරන්න ඕන ඔබට පුළුවන් මගේ පන්ති වල ලියාපදිංචි වෙන අද දවසේ දුරකථන අංකය දිස් වෙනවා තිරේ මත 074 022 31 26 මගේ personal WhatsApp number එක යොමු කරන්න ඔබේ ඉල්ලීම පන්තියට බැදෙන්න කැමති නම් ලියාපදිංචි වෙන්න කැමති නම් අදම ලියාපදිංචි වෙන්න පුළුවන් මාස 6ටම පුංචි මුදලක් අපි අය කරන්න. මුල ඉඳලම උගන්වනවා බිඳුවේ ඉඳලා. දැනුම අඩු අයට පදනම් පාඨමාලාවක් තියෙනවා. දැනුම වැඩි අයට උසස් පාඨමාලාවක් තියෙනවා. IELTS course එකකුත් අපි කරනවා. ඉතින් අදම ලියාපදිංචි වෙන්න පුළුවන්. මේ වීඩියෝ එක පහළ ඇති නිල් පාට link එකක් click කරලා join වෙන්න group එකට අපි විස්තර එවන්න. දැන් බලන්න මේ දරුවා කියන දේ everyone makes mistakes. හැමෝම වැරදි කරනවා. I know everyone makes mistakes. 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 මම දන්නවා හැමෝම වැරදි කරනවා. I know everyone makes mistakes. ඒ වගේ දෙයක් කිව්වහම ඔබට පුළුවන් කියන්නේ මම එකඟ වෙනවා කියලා. කොහොමද ඉංග්‍රීසි වල කියන්නේ මම එකඟ වෙනවා කියලා? ලස්සන ක්‍රමයක් තියෙනවා. I am with you. I am with you. I am with you කියන්නේ මම ඔබ සමග එකඟයි. මම ඔබ සමග එකඟයි කියන අනිත් ක්‍රමය තමයි I agree with you. agree නෙමෙයි agree. I agree with you කියන්නත් පුළුවන්. නැත්නම් මම ඔබ සමග එකඟයි කියන්න I am with you කියන්නත් පුළුවන්. I am with you. ලස්සන විදිහක් මම එකඟයි කියන්නේ. I am with you. කියන්න බලන්න. chat box එකට දාන්න මම ඔබ සමග එකඟයි කියලා. මේ channel එක subscribe කරන්න අනිවාර්යයෙන්. මම නිතරම live වෙනවා. notification bell එක click කරලා තියන්න. මම live ආවම මට දැක් ගන්න පුළුවන්. මම ඔබ සමග එකඟයි. මොකද agree කියන්නේ ක්‍රියාපදයක්. විශේෂයෙන්ම අපි කියන එකට stative verb එකක් කියලා. ඒ stative verbs වලදී සාමාන්‍යයෙන් am දාන්නේ නැහැ. I agree with you. මම එකඟ වෙනවා ඔබ සමග. agree pronounce කරන්න දරුවනේ. pronounce කරලා හුරු වෙන්න. agree. I agree with you. I agree වලට am දාන්න නැත්තේ I am agree කියන්නේ නැත්තේ ඇයි? stative verb එකක්. ඒ වගේ am දාන්න නැති තව ක්‍රියාපදයක් කියන්නේ love. I am love කියනවා.
I love you. agree කියන්නේත් ඒ වර්ගයේ ක්‍රියාපදයක්. ඉතින් මම හිතනවා මේ පුංචි පාඩමෙන් වැදගත් යමක් ග්‍රහණය කරගත්තා. මම නිතරම live වෙනවා. මේ channel එක subscribe කරලා තියන්න, notification bell එක click කරලා තියන්න. ඒ වගේම අද දවසේ ඔබට මගේ පන්ති වල ලියාපදිංචි වෙන්න පුළුවන්. මගේ WhatsApp අංකය තිරේ දිස් වෙනවා 074 ඔබේ නම WhatsApp කරන්න මම පන්ති විස්තර එවන්නම්. පාසල් දරුවන්ටත් වැඩිහිටියන්ටත් පන්ති පැවැත්වෙනවා මුල ඉඳලා බිඳුවේ ඉඳලා අපි උගන්වනවා. දැනුම තියෙන අයට අමතර පන්ති advanced classes අපි වෙනම තියෙනවා. IELTS පාඨමාලාවකුත් අපි මෙහෙවනවා. සමුගන්නයි සූදානම් මේ මොහොතේ. wish you all the best.